මේ තරුණිය පවසන ආකාරයට මේ ඉතා පරණ කණ්ණාඩියක්. මේ තරුණිය පවසනවා මේ කණ්ණාඩියෙන් පේන දේවල් එළියෙන් පේන්නේ නැහැ කියලා. ඉතින් මේ ඇය පැහැදිලි කරනවා මොකක්ද මේ කණ්ණාඩියෙන් වෙන්නේ කියලා. මේ අතර ඇය මේ කණ්ණාඩියේ වීඩියෝ එකක් ගන්නවා. ඔබට පේනවා ඇති සුදු පාට යමක්, සුදු පාට කෙනෙක් සැටියක් මත වාඩි වෙලා සිටිනවා. නමුත් අනිත් පැත්තෙන් බැලුවාම, ඒ කියන්නේ සාමාන්‍ය විදියට බැලුවාම එහෙම කිසිම දෙයක් නැහැ. ඔබට සිතෙන්නේ කුමක්ද?